ලොකු පිරිසක් නැහැ කිහිප දෙනෙක් මෙතන ඉන්නේ. ඔව් අපි දන්නවා මේ රටේ මේ වගේ කාරණයකදී මේ දෙමළ ජනතාවට වෙච්ච අසාධාරණයක් ගැන මේ කතා කරන්නේ අපි. දෙමළ ජනතාවට එරෙහිව සිද්ධ වෙච්ච අසාධාරණයක් ගැන. ඒතකොට ඒ ගැන සැමරීම සඳහා මේ වටේ හරි පිරිසක් පැමිණ සිටීම වැදගත් කියලා තමයි අපි සලකන්නේ. මොකද දකුණේ තියෙන ප්‍රවණතාව අපි දන්නවානේ. දකුණේ ප්‍රවණතාව මේ අපි කියන දෙයට වෙරෙහි ප්‍රවණතාවක් තමයි තියෙන්නේ. ඒතකොට රැල්ල එකපැත්තකට ගලද්දී අපි අනෙක් අතට තමයි මේ රැල්ල හරවන්න උත්සාහ කරන්නේ. ඒක සාර්ථක වෙයිද කියලා කියන්නේ බෑ අපිට. මේ මට්ටමින් කෙසේද අපේ උත්සාහය අපි අතාරින්නේ නැහැ. අපි දන්නවා 1983 ජූලි 23 වෙනිදා යාපනයේ හමුදා සැබළුන් 13 දෙනෙකු මරා දැමුවේ අවස්ථාවක එල්ටීටී සංවිධානය විසින් මරා දැමුවයි කියලා කියන්නේ ඒ මෘතදේහයන් මෙම කනත්ත ළඟට ගෙනාවට පස්සේ මහ රෑ එදා ඒ මහ රෑ ඉඳලම පහුවදා දවස් 30මත් දවස් කීපයක් යනතුරු මේ කොළඹ නගරයේ දෙමළ කඩසාප්පු ගිනි තියමින් දෙමළ ජනතාව හොයා මරා දමමින් පණ පිටින් මරා දමමින් වාහන ගිනි තියමින් ඇතිවෙච්ච ඒ මහා විනාශය අවස්ථාවේදී අවස්ථාව නිමිති කරගෙන ඒ අවස්ථාව මේ රටේ දෙමළ ජනතාවට එරෙහිව සිද්ධ වූ දැවැන්තම මිනිස් සංහාරය හැටියට අපි සලකන්නේ විශේෂම කොළඹ නගරයේ තාම එවකට සාමකාමී පරිසරයක් තිබිච්ච අවස්ථාවක ඒ අවස්ථාවේ ඇතිවෙච්ච මේ මහා සංහාරය නිමිති කරගෙන එය එවැනි තත්ත්වයක් නැවත ඇති නොවේවා කියලා එවැනි කළු ජූලියක් නැවත එපා කියන අදහසින් තමයි අපි වාර්ෂිකව මේ දිනේදී මේ අවස්ථාව මේ සැමරීමක් කරන්නේ මේ කොළඹ නගරයේ එදා කළු ජූලියෙන් ඇති කරපු අනාරක්ෂිත තත්ත්වය තවමත් අදත් මේ වන විටත් පවතිනවා. ඒ නිසා එම තත්ත්වයට එරෙහිව දෙමළ ජනතාව ඇතුළුව සියලු ජනතාවන්ට සාමයෙන් නිදහසේ ජීවත් වීමට අවස්ථාවක් සලසා දීම සඳහා තවත් කළු ජූලියක් එපා, තවත් ලේවැගිරීමක් එපා කියන තේමාවෙන් යුතුව අද මේ සැමරීම කරන්නේ. සහ දෙමළ ජනතාවට යුක්තිය ඉටු කරනු ඒ මියගිය ජනතාවට යුක්තිය ඉටු කරන්න එම ජනතාවට සාධාරණ ඉෂ්ට කිරීම වෙනුවෙන් තමයි අපි මේ හඳුනාගන්නේ. එතකොට මතක තියාගන්න ඕන අපි මේ අද දිනේ ජූලි 23 වෙනිදා විතරක් නෙවෙයි ජූලි 25 සහ 27 වෙනිදා මේ වැලිකඩ බන්ධනාගාරයේදී දෙමළ සිරකරුවන් කුට්ටිමනී සහ තංගරාජා ඇතුළු දෙමළ සිරකරුවන් 57 දෙනෙකු අවස්ථා දෙකකදී මරා දැමුවා. අපි අහලා තියෙනවා අපි දන්නවා ඇත්තට ඒ කුට්ටිමනීගේ ඇස් උගුලලා තමයි මරා දැමුවේ. දෙමළ ජනතාවගේ පැත්තෙන් මේ රටට ලැබුණා වූ නිදහස කළුයි. ඒ වගේම 1972 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කළුයි. ඒ වගේම 1978 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කළුයි. ජේ.ආර්. ජයවර්ධන බලයට පත් වෙලා පළමෙන්ම මේ ජන සංහාරය 1977 කරා. පළමෙන් කරේ. ඒ වගේම 78 කළා. 80 කළා. 81 කළා. 81 අපි දන්නවා යාපනයේ පුස්තකාලයේ ගිනි තිබ්බ හැටි අපි දන්නවා කොහොමද ගිනි තිබ්බේ කියලා. ඒ වගේම 83 හමුදා විසින් යාපනයේ සිදු කළා වූ සියලු අසාධාරණ අපි දන්නවා. මේ ජන සංහාරය මේ සිදු වෙන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් සිදු වෙන ජන සංහාරයක්. ඒ වගේම ජේ.ආර්. බලයට පත් වෙලා විපක්ෂ නායක වුණේ දෙමළ ජාතික කෙනෙක්. ඒක දරා ගන්න බැරි වුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දරා ගන්න බැරි වුණා. ඒ වගේම UNPට දරා ගන්න බැරි වුණා. ඒ ජන සංහාරය පටන් ගත්තා ඒ අවුරුද්දෙම. එතන නතර වුණේ නැහැ. දිගට ඒ ජන සංහාරය කරා. ඒ නිසා දෙමළ ජනතාව පැත්තෙන් අපි කියනවා මේ රටේ තිබෙනා වූ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කළුයි. ඒ වගේම නිදහස කළුයි. මේ දේශපාලන පක්ෂ සියල්ල කළුයි. අපට මේ මොහොත වෙනකන් සාමකාමී ජීවත් වීම සඳහා දේශපාලනිකව අයිතින් නොදී සිටින නිසා අපට හැමදාම කළුයි. ඒ නිසා මේ කළුවට ඇහැරිව තමයි අපි සුළු පිරිසක් කො මෙතන නැගී සිටිනවා. අද වෙනතුරු අපට යුක්තියට වෙලා නැහැ. 83 ඒ කළු ජූලියට බන්ධනාගාරේ ඝාතන වුණා 58 දෙනෙක්. තාම යුක්තියට උනේ නැහැ. අද අපි ගියා බන්ධනාගාරට ඉන්න දේශපාලන සිරකරුවන් බලන්නට. එතන අවුරුදු 29ක් සිරකෙදර ඉන්නවා. ඇයි උන්ට යුක්තියට කරන්නේ නැත්තේ? ඥානසාරට අප දුන්නා. හිරුණිකට අප දුන්නා. ඇයි අවුරුදු 29ක් මේ සිරගතවල ඉන්න මේ තරුණයන්ට දෙන්න බැරි වෙන්නේ? එහෙනම් මේකත් ඝාතනයක්. මේකත් ඝාතනයක්. 58 දෙනෙක් ඝාතන කළා වගේම අද ඉන්න දේශපාලන සිරකරුවන් පවා ඝාතනය කරනවා. ඒ නඩුව වුන් අසන්නේ නැහැ. කල් දානවා කියන්නේ මානසිකව මරනවා.
මම මෙතන ඉඳිද්දී එක මාධ්‍යවේදියෙක් මෙතන සාකච්ඡාවේ හිටව මම හිතන්නේ ශ්‍රීනාත්ගෙන් ඇහුවා ප්‍රශ්නයක් මට මතකයි. ඇයි මෙච්චර සුළු පිරිසක් මෙතනට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඇත්තට මේක ඕගොල්ලෝ අහන්න ඕනේ අපෙන් නෙමෙයි. මෙතනට නාපු බහුතරේ. මොකද මේ බහුතරේ මෙතනට ආපු නැති නිසා තමයි අද වෙද්දි මෙච්චර ප්‍රශ්නයක් මේ රටේ උද්ගත වෙලා තියෙන්නේ. කළු ජූලිය කියන්නේ මේ එක මාසයක් විදියට ස්මරණය කරන්න අපි පුරුදු වෙලා හිටියට මම විශ්වාස කරන්නේ ඒක ඇවිල්ලා එක්තරා සංකල්පයක්. කළු ජූලිය ජුලි මාසේ ඇවිල්ලා අගෝස්තු වලට යද්දී ඒක නැති වෙනවා කියලා එකක් නැහැ. ඒක මේ මහ පොළොව යට තියෙනවා. මොකද හේතුව මේ කළු ජූලිය කියන කතන්දරේ මේ පටන් ගත්තා කියලා එවකට තිබ්බ රජය පැහැදිලි කරන්න එක හේතුවක් මත. යාපනයේ නගරයේදී හමුදා සෙබළුන් 13 දෙනෙක් ඝාතනය කරපු නිසා ඒකට කුපිත වෙච්ච සිංහල ජනයා දකුණේ ඉන්න සිංහල ජනයා ඒ පරිගැනීම දෙමළ ජනයාගෙන් පිට කළා කියලා. මම කියන්නේ ඒක උදාහරණයක් විදියට කියන එක සාර්ථක වුණත් නමුත් ඊට වඩා එහාට ගියපු ප්‍රශ්නයක් මෙතන තිබ්බ 1956 ඉඳන් සිංහල භාෂාව රාජ්‍ය භාෂාව කරපු තැන ඉඳන්ම මේ උතුර දකුණ සහ දෙමළ සිංහල ජනතාව අතර තියෙන ගැටලුවට නිසි දේශපාලන විසඳුමක් ලබා දෙන්න මේ රටේ නායකයන් කැප වෙලා නැහැ. ඒ නිසා 83 කියන එක 83 කාලේ නැති වුණා කියලා අපිට පාඩුවේ පැත්තකට වෙලා ඉන්න බෑ. ඒකේ ගිනි පුපුරු තවමත් මේ රට ඇතුලේ තියෙනවා. මොකද අද වෙද්දි බලන්න අවුරුදු 7ක් තිස්සේ මේ රටේ අම්මලා උතුරේ අම්මලා ටිකක් කරන අරගලයක්. තමන්ගේ බලහත්කාරයෙන් අතුරුදන් කරපු දරුවන් වෙනුවෙන් මේ ආණ්ඩුවක් මේ පත්වෙච්ච කිසිම ආණ්ඩුවක් අද වෙනතුරුත් මේ ප්‍රශ්නයට උත්තරයක් දෙන්න උත්සාහ කරලා තියෙනවද? ඉතින් එතකොට කළු ජූලියක් අවසන් වෙයිද? මේ ප්‍රශ්න ගැන අපි හිතන්න ඕනේ. එතකොට කවුද දැන් දකුණේ ගිනි අවිලපු එකක් ගැන අපි මේ කතා කරන්නේ මේ මෑතක අම්පිටියේ සුමන කියලා භික්ෂුවක් ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරා එක කතාවක්. උතුරේ දකුණේ ඉන්න දමිළ ජනතාව සිංහල ජනතාව විසින් කපා කොටා ඝාතනය කරන්න ඕනේ කියලා. ඒකට මොකද්ද දකුණ දීලා තියෙන උත්තරය? ඒකට මොකද්ද පොලිසිය තාම දීලා තියෙන උත්තරය? නීතිපති දෙපාර්තමේන්තුව ඒකට මොකද්ද තාම දීලා තියෙන උත්තරය? මේවා ගැන අපි හිතන්න ඕන නිසා කළු ජූලිය අපි මෙහෙම ස්මරණය කරලා මෙතනින් ඈත්ලා යන එක විතරක් නෙමේ ප්‍රමාණවත් වෙන්නේ. මේ ප්‍රශ්නයට මේ තාම යට ගිහිල්ලා තියෙන තාම යට තියෙන ජනවර්ගයේ ප්‍රශ්නයට සවිමත් දේශපාලන විසඳුමක් දෙන්න අපි කටයුතු කරන්න ඕන කියන තැනයි මම ඉන්නේ. 83 ජූලි කලබල වෙද්දි මම ඉපදිලා නැහැ. මේ දේවල් ගැන පොඩි කාලේ අහලා තිබුණාට මේ ප්‍රශ්න කොහොමද දිගින් දිගට සමාජයේ යටෙන් දුවන එහෙම නැත්නම් සමාජයේ සුවපත් නොකරන ප්‍රශ්න විදිහට දිගින් දිගටම අපේ ජීවිතවලට බලපාන්නේ කොහොමද කියලා මට ඇත්තටම තේරුණේ 2022 අරගලයෙන් පස්සේ. ඊට කලින් මම මේ දේවල් දිහා උනන්දුවෙන් බැලුවේ උනන්දුවෙන් මේ වගේ දේවල් දිහා තේරුම් ගන්න කොහොමද වර්තමානයේට මේ අතීතයේ සිද්ධ වෙච්ච අකටයුතුකම් අසාධාරණයන් මේ අපරාධ මහ දවල් වෙච්ච මිනිමැරුම් වර්තමානයේට බලපාන්නේ කොහොමද කියන එක ගැන මට එතකන් වැඩි අවබෝධයක් තිබුණේ නැහැ. නමුත් අද වෙද්දී මට ඒක තේරෙනවා කොහොමද මේ දඬුවම් නොලබපු අපරාධකාරයෝ දිගින් දිගටම තවදුරටත් සමාජයේ වරප්‍රසාද අඩු කොටස් සුළුතරයන් පීඩාවට ලක් කරන්නේ කියන එක. එතනින් එහාට අරගත්තොත් එහෙම 83 ජූලි කලබල සිද්ධ වුණේ රටේ නීතිය ආරක්ෂා කරන්න හිටපු නිලධාරීන් බලාගෙන ඉන්නකොට. මිනිස්සුන්ව මහ දවල් පාරේ ගිනි තිබ්බේ, කාන්තාවන් දූෂණයට ලක් කරේ, මහ දවල් කොල්ල කෑම් වලට ලක් කරේ මේ නීතිය හා සාමය රකින්න ජනතාවගේ බදු මුදල් වලින් පඩි ගන්න නිලධාරීන් බලාගෙන ඉන්නකොට රටේ පාලකයෝ ඒ වෙනුවෙන් ගන්න තියෙන තීන්දුව తీරන ඇඳිරි නීතිය දැමීම වේවා තත්ත්වය පාලනය කිරීම හෝ වේවා රටේ සාමය ස්ථාපිත කරන්න අවශ්‍ය ක්‍රියාමාර්ග ඒ දේශපාලඥයෝ ඒ වෙලාවේ ගත්තේ නැහැ. අපි පිටිපස්සේ හැරිලා බැලුවොත් එහෙම ඒ පාලකයෝම තමයි අදත් මෙතන ඉන්නේ. අදත් රට පාලනය කරන්නේ. පක්ෂ වෙනස් වෙන්න පුළුවන්. නමුත් එකම පැලැන්තිය, එකම දේශපාලන පැලැන්තිය, එකම දේශපාලන එකම යාළුවෝ කොටසක් තමයි මේ පක්ෂ කිහිපයකට බෙදිලා රටේ ජනතාව කොටස් වලට බෙදලා පාලනය කරමින් ඉන්නේ. මිනිසුන්ව බෙදලා පාලනය කරන එක මේ හොර නඩයට තමන්ගේ අවශ්‍යතා ඉටු කරගන්න බලය රැඳී ඉන්න තියෙන හොඳම තුරුම්පුව තියෙන හොඳම කරන්න පුළුවන් හොඳම ක්‍රියාමාර්ගය තමයි මිනිසුන්ව බෙදලා පාලනය කරන එක. ඒක තමයි මේගොල්ලෝ මෙච්චර කල් කරගෙන හිටියේ. අද වෙද්දී දකුණේ ජනතාව විදිහට දකුණේ තරුණ තරුණියන් විදිහට මම හිතනවා සුළු පිරිසකට හරි
මේ 83ේදී වෙච්ච අකටයුතුකම් වලට මහා දවල් පාරේ වෙච්ච අපරාධ වලට මිනිමැරුම් වලට ගිනි තැබීම් වලට ස්ත්‍රී දූෂණ වලට යුක්තිය ඉල්ලලා අදටත් සුළු හෝ හඬක් නගන පිරිසක් ඉන්න එක මම හිතනවා ඉතාමත්ම වැදගත් ඉතාමත්ම වටිනවා. විශේෂයෙන්ම දකුණේ තරුණ තරුණයන් විදිහට අපිට වගකීමක් තියෙනවා අපිට යුතුයකමක් තියෙනවා මේ දේවල් ගැන කතා කරන්න. මොකද තව සමහර අය කියන දෙයක් තමයි මේ අතීතය අපිට අමතක කරන්න ඕනේ කියලා. අතීතය අමතක කරන්න ඕනේ කියලා අපිට කියන එක ලේසි. මොකද ඒ අකටයුතුකම් වල විඳිතය වුණේ අපි නෙමෙයි. ඒ දෙමළ මිනිස්සු. ඒ මිනිස්සුන්ට වෙච්ච අකටයුතුකම් වලදී ඒ අසාධාරණකම් වලට නෑ අපි දැන් ඔය කතා කරලා වැඩක් නැහැ කියලා කියන්න දකුණේ මිනිස්සු විදිහට අපිට පුළුවන් කමක් නැහැ. මේ 83 වෙච්ච අපරාධ වලට අද වෙනකන් කිසිම කෙනෙක්ව නීතිය ඉදිරියට ගෙනල්ලා නැහැ. කිසිම නඩුවක් අහලා නැහැ. කිසිම කෙනෙකුට විරුද්ධව නීතිය ක්‍රියාත්මක වීමක් වෙලා නැහැ. එහෙම තත්ත්වයකදී මම හිතන්නේ නෑ තරුණ පරම්පරාව විදිහට අපිට තවදුරටත් පුළුවන් කියලා මේ දේවල් දැන් අතීතේ වැඩක් නැහැ කියලා කියන. මොකද අතීතේ වෙච්ච වැරදි ඒවයි හෙවණලි අපේ පිටිපස්සෙන් එන්නේ මේවට වගකීමක් ඉටු නොවෙච්ච නිසා මේවට කවුරුත් වග කිව්වේ නැති නිසා මේ අසාධාරණවට ලක් වෙච්ච අයට කිසිම විදිහකට යුක්ති ඉෂ්ට වීමක් නොවෙච්ච නිසා අද අපි මේ සමරන්නේ මේ රටේ දෙමළ ජනතාව අමුවේ සංහාරය කිරීම 1983 ජූලි මාසේ 23 වෙනිදා ආරම්භ කරපු ස්ථානයේ තමයි මේක අපි අද පටන් ගන්න. බොහෝ අය එක එක තැන්වල එක එක ගැලවිජ්ජාවට කරන දේවල් කරනවා. මුත් අපි තේරුම් ගන්න ඕනේ මේ රටේ ජීවත් වෙච්ච අහිංසක දෙමළ ජනතාව සිංහල ජනතාවත් එක්ක ඊටම දීර්ඝ කාලයක් සහජීවනයෙන් ජීවත් වෙච්ච දෙමළ ජනතාව එක්සත් ජාතික පක්ෂයේ මේ අද වර්තමානයේ ජනාධිපති හැටියට ඉන්න රනිල් වික්‍රමසිංහ හිටපු කැබිනට් එකේ ප්‍රධානියෙක් හිටපු සිරිල් මැතිව් නායකත්වයේ දීලා තමයි මෙතන සොල්දාදුන්ගේ අවසන් කටයුතු කරන අවස්ථාවේදී දෙමළ ජන සංහාරය පටන් ගත්තේ. නමුත් අපි සිංහලෙක් හැටියට කනගාටු වෙනවා. ඒ තමයි ඊට පස්සේ ආණ්ඩු ගණනාවක් ආවා. ඒ කිසිම ආණ්ඩුවකට පුළුවන් කමක් වුණේ නැහැ. 83 කළු ජූලියේදී ඒ ජීවිත නැති කරගත්ත, දේපල නැති කරගත්ත, දූ දරුවන් දෙමව්පියන් අහුබු කරගත්ත ජනතාව වෙනුවෙන් වැඩපිළිවෙලක් හදලා ඒ අයට නිසි ගෞරව දෙන්නට වැඩපිළිවෙලක් කිසිම සිංහල දළපති ආණ්ඩුවකට පුළුවන් වුණේ නැහැ. අද මම ගිය පාරත් මෙතන කිව්වා රනිල් වික්‍රමසිංහට දොංගියා 2022 ජූලි මාසේ එයාගේ ගෙදර ගෙන තියපු එක මේ රටේ දෙමළ ජනතාවගේ ගෙවල් 100,000 ගාණක් අමුවේ ගිනි තිබ්බ විතරනේ මහා පාරේ දෙමළ ජනතාව මරා දැම්මා. ඉතින් ඒ නිසා අපි කියනවා අපේ තේමාව කළු ජූලියක් නැවත එපා. නමුත් අපි එතෙන් නතර වෙන්න බෑ. මේ රටේ ජාතික ප්‍රශ්නය යුද්ධය ඉවර වෙලා අවුරුදු 16ක් වුණත් තවම මේ රටේ ජාතික ප්‍රශ්න විසඳන්න බැරි වුණා. අඟලකින් දෙමළ ජනතාවගේ ප්‍රශ්න දශමයකින් විසඳන්න බැරි වුණා. පැහැදිලිව අපි කියනවා මේ රටේ බලයට පත් වෙන්න ඉන්න අයටත් බලයේ ඉන්න ආණ්ඩුවටත් අපි කියනවා මේ රටේ ඒ දෙමළ ජනතාවට අසාධාරණයට වහාම සාධාරණිෂ්ඨ කරන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි මේකත් එක්ක තමයි වැලිකඩ හිරකරුවෝ 59 දෙනෙක් විතර අමුවේ ඝාතනය කරේ. මොනවද උනේ? ජේලර්ලා ඉස්රාපිට නිලධාරීන් ඉස්රාපිට තමයි මේ දෙමළ සිරකරුවන් නිරායුධ සිරකරුවන් ඝාතනය වුණේ. මොනවද උනේ? කිසි විවාදයක් කරාද? වර්ධකරුවන් දඩුවම් දුන්නද? නෑ. ඇයි ඒ? සිංහල අධිපතිවාදය මේ රටේ තවමත් රජ කරනවා කියන එක අපි පැහැදිලිව අපි තේරුම් ගන්නට ඕනේ. ඒ නිසා ඒ සිංහල අධිපතිවාදය පරාජය කරලා මේ රටේ සිංහල දෙමළ මුස්ලිම් කඳුකරේ ජනතාව ඇතුළු සියලු වර්ග ජනතාවට සමසේ ජීවත් වෙන්න පුළුවන්, එකසේ ජීවත් වෙන්න පුළුවන්
රටක් ගොඩනැගීමට අපි සටන් කරන බව මේ කළු ජූලිය සමරන 23 වෙනිදා බොරැල්ල කඩත ඉස්සර අපිට සපත කරමින් මගේ වචන සුවප අවසන් කරනවා. මේ පොළවේ තවත් බොහෝ මිනිසුන් දේශපාලඥයින්ගේ බලය වෙනුවෙන් තට්ටු මාරු කරන්නට මේ පොළවේ මියගිය මිනිසුන් බොහෝ තියෙනවා. ඒ එකදු මිනිහෙකුටවත් යුක්තිය ඉෂ්ට කළා නෑ. මේ දේශපාලඥයින් දැනගන්න ඕන මේ පොළවේ මීදන් වෙලා තියෙන මේ පොළවේ ගලා ගිය ඒ ලේවලින් ඒ ආත්මයන්ගෙන් නැගෙන අඳෝනාවලින් කවදා හරි දිනයක ඒ දේශපාලඥයින්ගේ බෙල්ල මිරිකනවා කියන එක